මාතලේ වටේ ලෑන්ඩ් ඇන්ඩ් හෝම් අපගේ YouTube නාලිකාව මගින් අද දින ඔබට නාවුල අරංගල ප්‍රදේශයේ පිහිට ඇති නිවසක් සහ ඉඩමක් අරගෙනයි පැමිණියේ. ඉතා අඩු මුදලකට විකිණීමට ඇති මෙම නිවස කාමර දෙකක් පමණක් සාදා ඇති නිවසක්. ඒ වගේම තමයි නිවැරදි ආකාරයට ටයි බීම් යොදා කාමර දෙක පමණක් සාදා ඇති අතර වහලයට සීට් සෙවිලි කර මෙම නිවස සාදා තිබෙනවා. මෙම නිවස කාමර දෙක කපරාදු කර සම්පූර්ණ වැඩ අවසන් කර නොමැති අතර මෙම ඉඩම පර්චස් 12ක භූමි ප්‍රදේශයක පිහිටා ඇති නිවසක්. ටොයිලට් එළියට දක්නට පිටතින් දක්නට ලැබෙන අතර මෙම නිවස නිಷ್කලංක පරිසරයක පිහිටා ඇති නිවසක්. මෙම නිවසේ අයිතිකරු විසින් මෙම නිවස ලක්ෂ 20ක් වැනි මුදලකට ලබා දීමට තීරණය කර ඇති අතර ඔබට නිවස පරීක්ෂා කිරීමෙන් පසුව මෙම මුදල වෙනස් කර ගැනීමට හැකියාව තිබෙනවා. ප්‍රධාන මාර්ගයේ සිට මීටර් 350ත් 400ක් අතර දුරකින් මෙම නිවස පිහිටලා තිබෙනවා. ඒ වගේම මෙම නිවසේ අනෙක් පස කාමර සාලය සහ කාමරය සකස් කරගත් පසු සම්පූර්ණ නිවසක් ආකාරයට අපට ගොඩනගා ගැනීමට අවස්ථාව තිබෙනවා.